इलेक्ट्रॉनिक विद्या संबंध रचना प्रश्न वीडियो डिस्क्रिप्शन पीडीएफ लिंक प्रश्न डाउनलोड कर डाउनलोड कर सार्थक वीडियो अभी एनपीएन ट्रांसिस्टर आईसी आईबी आईई अतर संबंधता प्रकाशन श्याम संकेत सुपुरुद ट्रांसिस्टर आईबी के लिए पादमदारा आईसी के लिए संग्राहक धारा मित्र पालटे धारा आईई के लिए विमोचक धारा इवागे ट्रांसिस्टर धारा गला मिथनी मेथुट धारा ट्रांसिस्टर दिशा मिथनीट मिथनीना मेके गलन आईसी धारा मेके गलन आईबी धारा दिखत ईन विमोचक धारा सामानी ई सामान आईसी धन आईबी बी को एक रूपे पेन्वाती पारिधि संबंध कराती एनपीएन ट्रांसिस्टर क्रियाकारी विधिये क्रियात्मक वे अन्य क्रियाकारी विधिये क्रियात्मक वे के पुगम आईसी समान बी टाइप बी संबंधता वे पाविचकरण पुलवांगा ट्रांसिस्टर दारा लाभे सीयक सह ए इदिर ने बुरु विट पादम विमोचकार वोल्टे तावे वीबी बिंदु दशमहताय वोल्ट वे उपकल्पने करण पलवेनी कोटस किए नॉर्म इलाका मेक पहाय वोल्ट संग्राहक वोल्टेतावे कतिकिरीमट अवश्य तरम अवश्य पादम धारा आईबी गणने करने संग्राहक वोल्टेतावे कियन्ने मेतन वोल्टेतावे सीके वोल्टेतावे वोल्ट पहाक वेन्न ओन मेयागे वोल्टेतावे वोल्ट पहाक वेन्न नम आईसी कियन धाराव कोच्चरक वेन्न ओनद कियला अपिट होयन्न पुलुवन मे किलो ओम 10 प्रतिरोधयट V समानयि IR दैम्मा अन्न B कोटसे रोम इलक्कम एक मन दानवा दहाई किलो ओम प्रतिरोधे बी समान आईआर दुट मेतन विभवे दहाय मेतन विभवे बीसी दहाय ऋण बीसी के सी के विभवे वोल्ट पहाक पेन्नो मेतन दहाय मेतन पहाय विभवांतरे दहाय ने पहा समान आईसी अभी दान्ने आरसी के लिए किलो ओम दहाय दहाय वेड़ी किरीम दहाय तुनाई ओम दहाय पाक कड़ कर पहाम पहाय बेदीम दहाय वराक दहाय तुनाई आईसी पसराक एकाई पसराक देकाई बागे के अन्य बिंदु आय दशम पहाय दहाय रीन तुनाई एम्पियर के रहे हो वह आईसी दारा तेरे आपे कह रहे आईसी के न विमोचक दार सॉरी संग्राहक दारा बने भी आईबी पादम दारा रहे हुए ट्रांसिस्टर क्रियाकारी विधि क्रियात्मक वेन निशा अभी पुलवांग आईसी समान बीटा बी संबंधता पावचिक्रांड आईसी के लिए संग्राहक धारा अभिवागत बिंदु दशम पहा पेडिकिरी दहाय रीन तुनाई बीटा सीआई के लगाने दिलाती ना बीटा के अन्य सरल धारा लाभ आईबी के लिए अन्य पादम धारा तम अभिवहन अन्य उधर ही आईबी है वो तेनवा बिंदु दशम पहा पेडिकिरी दहाय रीन पहाय एंपियर इलाट रोमिलाक्तम देखे के नवा आर एक दुलाय किलो नाम आर दे के आगे गणने करने मेम गणने के लिए मसंद आई बी ही आगे नोगिनिया के आई उपकल्पने करने के लिए अन्य मेतन भूगत कर लाती है विमोचक के भूगत कर लाती है ने तो उन मेतन विभवे बिंदु आए तो ने विभवे वी बिंदु आए ये बात ये मैं वो एक ट्रांसिस्टर से था बी संदी पेरने पुरु वोल्टी तावे बिंदु आए जिसे महताई वोल्ट के लादुन्ना ये नाम बी सह अतर विभव अंतर दशमहता बी गे निलाक्षे विभव बिंदु दशमहता मेतन विभव दशमहता मे प्रतिरोध देखट विभव बेदन मूल धर्म पावचिक मेके धारा नगिनी तरह कुड़ा मे आश्रेणी प्रतिरोध देखाकंड आंगे तोड़कंड कुलवाक्षे विभव समान बिंदु मेतनाय मेतनाय यात्रा विभव अंतर दहाय ऋण बिंदु क्या दहाय बेदनवा मे प्रतिरोध दिखे एक आर एक धन आर देखे गुणकरणवा बिंदु दिशा व्यक्तियन बल प्रतिरोध आर दिख के प्रतिरोधे वी ए क्या इलाक्ष विभव इलाक्ष विभव बिंदु दश महाताय
මෙතන ඉඳලා මෙතනට කිසිම ප්‍රතිරෝධයක්වත් වෙන විද්‍යුත් උපකරණයක්වත් සම්බන්ධ කරලා නැහැ. ඒ කියන්නේ මෙතන විභවයේ දශමාතක් වෙද්දී මේ දිගටම විභවයේ දශමාතක් සමානයි. 10 බෙදීම R එකේ අගය ගානේ දීලා තියෙනවා 12 කිලෝ ohm කියලා මම කිලෝ ohm වලින් මාදේශ කරනවා. එතකොට අපිට R දෙකත් කිලෝ ohm වලින් හොයා ගන්න පුළුවන්. හරස්මිතේ දැම්මොත් දොරසරක් හත 84 8.4 ධන 0.7 R දෙක සමානයි 10 R දෙක කියලා එනවා. මේ R පැත්තට ගෙනියලා අඩු කරපුවාම 9.3 R දෙක සමානයි 8.4 R දෙක එනවා. 8.4 බෙදීම 9.3 8.4 9.3 බෙදපුවාම කිලෝ ohm වලින් උත්තරේ ඉන්නේ 0.9 0.3 කිලෝ ohm කියලා. එතකොට R දෙක යගේ 903 ohm කියලා ගන්න පුළුවන් අපිට කිලෝ ohm ohm කරන්ද 10 වැඩි කරපුවාම. කිලෝ ohm 903ක් 903.2ක් 903.5ක් වගේ අගයක් අගයන් පරාසයකට ලකුණු දීලා තියෙනවා. ආසන්න වශයෙන් 903 කිලෝ. ඊළඟ රෝමිලක්කම් 3 කියනවා. පින 10යි වෝල්ට් පින ජවසැපියුම් වෝල්ටීයතාවයක් සමග ක්‍රියා කළ හැකි වන පරිදි එක රූපේ දී ඇති පරිපථය විකරණය කරන්න ලක්ෂ්‍ය සඳහා දී ඇති A හා B නම් කිරීම සහ R එක R දෙක 10 කිලෝ ohm භාවිත කර විකරණය කරන ලද පරිපථයට අනුරූපව නිවැරදිව ලෙස නැවත නම් කරන්න සංග්‍රහක ධාරාවේ දිශාව R එක සහ R දෙක හරහා ධාරාවේ දිශාව ඊතල මගින් ලකුණු කරන්න කියලා කියනවා. අන්න ट्रांसिस्टर ක්‍රියාත්මක වෙන්න ඕන දැන් මේ අවස්ථාවේ ක්‍රියාත්මක උනේ ධන 10යි වෝල්ට් ජවසැපෙමකින්. දැන් ක්‍රියාත්මක වෙන්න ඕන ඍණ 10යි වෝල්ට් ජවසැපෙමකින්. ඍණ 10යි වෝල්ට් සැපෙමකින් ක්‍රියාත්මක වෙනකොට කිසිදු වෙනසක් පරිපතේ නැහැ. මෙතනට බිඳුව දෙන විදිහට මෙතන ඇලර්ට් කරලා මෙතන ඍණ 10 දෙන්න ඕනේ. එතකොටත් ට්‍රාන්සිස්ටරේ ඔය අග්‍ර දෙක අතරට 10i වෝල්ට් විභවান্তরයක් හම්බ වෙනවා. සාපේක්ෂව විභවයේ 10i වෝල්ට් මේ පැත්ත ඍණ 10යි මේ පැත්ත බිඳුවයි. ආන් එහෙනම් පරිපථයේ විකරණය කිරීම වෙන්නේ ඔය දීලා තියෙන පරිපථයේ ආකාරයටමයි. හැබැයි මෙතන භූගත කරන්නේ මේ ඉහළම කෙළවර භූගත කරනවා මෙතනට දෙනවා ඍණ 10i වෝල්ට්. ඒතකොට ට්‍රාන්සිස්ටරේ ආපහු තිබ්බ විදිහටම 10i වෝල්ට් විභවান্তরයකට යටත් වෙනවා. ඔන්න ඔය ආකාරයේ පරිපථයක් තමයි අපෙන් අහලා තියෙන්නේ රෝමිලක්කම් 3ට බී කොටසේ ධාරාවේ දිශාව ගැන හද්දි ධාරාවේ දිශාව ඔය පිළිවෙලටමයි ගමන් කරන්නේ. මොකද මෙයාට සාපේක්ෂව මෙතන විභවයේ 10කින් වැඩි. ඒ නිසා ධාරාවේ දිශාවේ කිසිදු වෙනසක් වෙන්නේ නැහැ. R එක R2 හරහා ධාරාවේ දිශාව ලකුණු කරන්න කියලා අපිට ගානේ කියන නිසා R එක R2 හරහා ධාරාවේ දිශාව අපිට ලකුණු කරන්න පුළුවන්. මේ පැත්තට ධාරාව ගමන් කරන්නේ මේ පැත්තට ඔන්න ඔය විදිහට. C කොටස කියන්නේ ඔබ B3 යටතේ අඳින ලද විකරණය කරන ලද පරිපථයේ ට්‍රාන්සිස්ටරේ පාද මහා විමෝචකය හරහා ප්‍රකාශ ඩයෝඩයක් සම්බන්ධ කළ යුතුය. රෝමිලක්කම් එක ප්‍රකාශ ඩයෝඩේ පරිපථයට සම්බන්ධ කරන විට ඒ කරනු ලබන්නේ ප්‍රකාශ ඩයෝඩේ පසු නැඹුරු වන ආකාරයටය. ප්‍රකාශ ඩයෝඩේ පරිපථ සංකේතය භාවිත කරමින් ඔබ විකරණය කරන ලද පරිපථයේ ට්‍රාන්සිස්ටරේ පාදම සහ විමෝචකය හරහා ඒ නිවැරදිව සම්බන්ධ කරන ආකාරය පෙන්වන්න කියලා කියනවා. අන්න පාදම කියන්නේ මෙයා. විමෝචකය කියන්නේ මෙයා. මේ දෙන්න අතර සම්බන්ධ කරන්න ඕන ඔය කියන ප්‍රකාශ ඩයෝඩේ ෆොටෝඩයෝඩ් එක. ෆොටෝඩයෝඩ් එක සම්බන්ධ කරද්දී මෙතන විභවය තමයි අඩු. මෙතන විභවය වැඩි. ආගෙනම් ෆොටෝඩයෝඩ් එක සම්බන්ධ වෙන්න ඕන ඔන්න ඔය ආකාරයට. වැඩි විභවයේ තියෙන පැත්තට ඩයෝඩ් එකේ මෙයාගේ සම්බන්ධ වෙන විදිහ මොකද ඩයෝඩ් එකෙන් ධාරාව පසු නැඹුරු වෙන විදිහට වැඩි විභවයේ සිට අඩු විභවයට ධාරාවක් ගලනද නොදෙන ආකාරයට තමයි අපි සම්බන්ධ කරන්න ඕන ප්‍රකාශ ඩයෝඩයක් කියලා පෙන්වන්න ඔය පැත්තට ඊතල දානවා. ප්‍රකාශ ඩයෝඩයක් කියලා කියන්නේ එයාගේ මත පතනය වෙන ආලෝක තීව්‍රතාවයත් එක්ක ප්‍රතිරෝධය වෙනස් කරගන්න ඩයෝඩ් එක. ඊළඟට රෝමිලක්කම් 2 සී කොටසේ කියන්නේ ප්‍රකාශ ඩයෝඩේ විකරණය කරන ලද පරිපථයේ නිවැරදිව සම්බන්ධ කළ විට පාදම විමෝචකය අතර ප්‍රතිරෝධය සැලකිය යුතු ලෙස වෙනස් කරන්නේද ඔබගේ පිළිතුර පැහැදිලි කරන්න කියලා අහනවා. පාදම විමෝචකය කියන්නේ මේ අතර ප්‍රතිරෝධය සැලකිය යුතු වෙනසක් කරනවාද කියලා අහන්නේ. ප්‍රකාශ ඩයෝඩයක් ගත්තාම ප්‍රකාශ ඩයෝඩේ ප්‍රතිරෝධය
පසුනගුරු අවස්ථාවේ දීතා විශාල අධයක් පසුනගුරු ප්‍රතිරෝධයේ විශාල නිසා මේ R2ට සාපේක්ෂව මෙයා ගොඩක් ලොකුයි ඒ නිසා මේකේ ධාරාව ගලන් නැති තරම් කියලා අපිට ගන්න පුළුවන් මෙතනින් එන ධාරාව මෙයා ආරා පමණක් ගන්නවා කියලා. ඒ කියන්නේ මේ ප්‍රතිරෝධයේ තිබුණාට පරිපතේ වැඩක් නැහැ. ධාරාව නොගලන ප්‍රතිරෝධයක් තිබිලා වැඩක් නැහැ වගේ. ආගේනම් විශාල වශයෙන් ප්‍රතිරෝධය විනාශ කරන්නේ නැහැ. හේතුව ප්‍රකාශ දියෝඩේ පසුනගුරු භාවිතා කරන නිසා අධික ප්‍රතිරෝධයක් පවතී. මේ නිසා එයා ආරා ධාරාවක් නොගලයි. කියන එක තමයි රෝම ඉලක්කම් 2ට පිළිතුරු විදියට අපිට ලියන්න වෙන්නේ C කොටසේ. ඊළඟට රෝම ඉලක්කම් 3 කියනවා කෙටි කාලයක් සහිත ඍජු කෝණාස්ත්‍රාකාර ආලෝක ස්පන්දයක් ප්‍රකාශ දියෝඩේ මත පත් වූ විට පරිපතේ ප්‍රකාශ දියෝඩේ හරහා ධාරාවේ දිශාව ඊතලයක් මගින් පෙන්වන්න කියලා කියනවා. අන්න පරිපතේ ප්‍රකාශ දියෝඩේ හරහා ධාරාවේ දිශාව කියලා කියන්නේ ආලෝකයේ පතනේ උන ගමන් මෙයාගේ ප්‍රතිරෝධය අඩු වෙනවා. ප්‍රතිරෝධය අඩු වුණාම මේ පැත්තට ධාරාව ගමන් කරනවා. ඔන්න ඔය ආකාරයේ ඊතලයක් ලබා දීම විතරයි සී කොටසේ රෝම ඉලක්කම් 3 අපෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඔය අවස්ථාවේ ධාරාව ගණන්නේ සාමාන්‍ය ඩයෝඩ් එකේ ධාරාව ගණන දිශාවට විරුද්ධ දිශාවට. ඒක තමයි ප්‍රකාශ දියෝඩේ ක්‍රියාව. අන්න දෙවෙනි කොටසේ ආනවා ආලෝක ස්පන්දයෙන් සා විමෝචකයට සාපේක්ෂව පාදමේ ඇතිවන වෝල්ටියට ස්පන්දේ තරංගාකෘතිය සහ පොළොවට සාපේක්ෂව සංග්‍රාහකයේ ඇතිවන ස්පන්දේ තරංගාකෘතිය පරිපත ඊ අදාළ ස්ථානවල ඇඳ පෙන්වන්න කියලා කියනවා. අන්න එතකොට පරිපතේ මෙතන ඇතිවන තරංගාකෘතියක් ඔය ස්පන්දය හරහා එතකොට අපිට අඳින්න කියන්නේ වෝල්ටියතාවය කාලයත් එක්ක වෝල්ටියතාවය සඳහා වෝල්ටියතාවය මෙයාට සාපේක්ෂව ඍණදායක සාපේක්ෂව මේ පැත්තේ දශම හතක් වැඩි වෙනවා. ඒ කියන්නේ මේ මෙතන අගේ ඍණ 10යි වෝල්ට් තිබ්බනම් මේ පැත්තේ දශම හතක් අඩු වෙනවා. දශම හතක් අඩු වෙනවා කියලා කියන්නේ කලින් තිබුණේ දශම හත කියන අවස්ථාවේ මෙයාගේ පෙරනැබුරු වෝල්ටියතාවය තමයි දශම හත. ඒ කියන්නේ මෙතනට සාපේක්ෂව මෙතන දශම හතක් අඩුයි. කලින් තිබ්බ ආකාරයට ධාරාව නොගලන අවස්ථාවේ. එතකොට මේ දශම හත කියන වෝල්ටියතාවය අපි ගත්තොත් ඒ කියන්නේ මෙතන ඍණ 10යි වෝල්ටියෙද්දි මෙතන වෝල්ටියතාවයේ ඊට වඩා දශම හතක් අඩුයි. ඒ කියන්නේ මෙතන 9.3යි වෝල්ට් තියෙනවා. ඔන්න ඔය අවස්ථාවේ ඉඳලා ධාරාව ගමන් කරනකොට වෝල්ටියතාවය ශනිකව ඔන්න ඔය ආකාරයේ ධාරා ස්පන්දයේ හැඩයට අඩු වෙනවා. ඒ වගේම ධාරාවක් මෙහා හරහා ගමන් කරනවා කියලා කියන්නේ මේ සංග්‍රාහක වෝල්ටියතාවය පොළොවට සාපේක්ෂව ඔන්න ඔය ආකාරයට අවස්ථාව සඳහා වැඩි වෙනවා. අගෙන් වැදගත් නැහැ. අපෙන් ස්පන්දයේ හැඩය පමණයි අහන්නේ. ඒ නිසා ස්පන්දයේ හැඩය ලකුණු කිරීම ඔය අවස්ථාවේදී ප්‍රමාණවත්. මෙතනදිත් අපිට ඕනනම් පුළුවන් තිබුණේ වෝල්ට් 5 කියන අගේ 5 ඉඳලා තමයි ඔය ආකාරයට වැඩි වෙන්නේ කියලා ලකුණු කරගන්න. හයි ඔන්න විදිහට 2017 රචනා පේපර් එකේ ඉලෙක්ට්‍රොනික විද්‍යාව සම්බන්ධ රචනා ප්‍රශ්න අපි සාකච්ඡා කරලා ඉවර වෙනවා. මේ වගේම අලුත් ගැටලුවකින් අලුත් වීඩියෝ එකකින් පුළුවන් තරම් ඉක්මනට හමු වෙමු. එතකන් සමු ගන්නවා. සියලු දෙනාටම සුබ දවසක්.